හැමෝටම ආයුබෝවන් අද අපේ Arduino 19 වෙනි ලෙසන් එක. ඉතින් අද මම කතා කරන්නේ ගොඩක් වෙනස් දෙයක්. ඒ කියන්නේ අපි මම මෙච්චර කාලයක් ඔයාලට පාවිච්චි කරේ මෙන්න මේ Arduino Uno board එකෙන් අපි කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් මම අද ඔයාලට හඳුන්වා දෙනවා Nano board එක කියන්නේ මෙන්න මේක. මේ Nano board එකත් එක්ක අපි කොහොමද ඉස්සරහට වැඩ කරන්නේ කියලා. ඉතින් Arduino Uno board එක වගේම Nano board එක ඉතින් ප්‍රමාණයෙන් පොඩි වෙනසක් තියෙනවා. ඉතින් මම මේකෙන් කෙටි හැඳින්වීමක් ප්‍රොජෙක්ට් එක යන අතරදී කියා දෙන්න. ඉතින් ගොඩක් කට්ටියට තියෙන ප්‍රශ්නයක් ගැන තමයි මම දැන් අද කතා කරන්නේ. ඒ තමයි මේ Nano board එක ගත්තාන් පස්සේ මේ Nano board එක අපිට COM port එකක් පෙන්වන්නේ නැහැ. ඒ කියන්නේ අපි මේක කම්පියුටරට කනෙක්ට් කරාන් පස්සේ Arduino Uno board එක වගේ අපිට serial port එකක් පෙන්වන්නේ නැහැ. ඉතින් මෙන්න මේ serial port එක අපි install කරගන්න ඕන. ඉතින් ඒක setup කරන්න හැටි කියා දෙන ගමන් මේක ගැන පොඩි හැඳින්වීමක් මම කරන්න. ඉතින් ඒ setup කිරීම ගැන මම ඉස්සරහට කියා දෙන කලින් මතක් කරනවා තාමත් මාව subscribe කරලා නැත්නම් දැන්ම පහළට ගිහලා subscribe කරන්න. ඒ වගේම මතක ඇතුව පහළ දින bell icon එක දාන්න මම දාන මේ වගේ අලුත් වීඩියෝ බලන්න පුළුවන් වෙන්න. හරි අපි වැඩි කතා නැතුව යමු මෙන්න මේ Arduino board එක කොහොමද අපි setup කරන්න කියලා අපේ කම්පියුටර් එකට හරියටම. මේ තියෙන මම අද ඔයාලට කියා දෙන Nano board එක ගැන. ඉතින් මේක ගැන පොඩි හැඳින්වීමක් කරත් එහෙනම් ඔයාලට පේනවා ඇති අපේ Uno board එකට වඩා බැලුමට මේක ගොඩක් පොඩි. ඉතින් අපිට ප්‍රොජෙක්ට් නිර්මාණය කරනකොට ඇත්තට මේක භාවිතා කරන්න ගොඩක් පහසුයි. මොකද ප්‍රමාණයෙන් ගොඩා නිසා අපිට ගොඩක් හොඳ විදිහට මේක භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ බෝඩ් දෙකම ගත්තොත් මේ වල පින්ස් මුකුත් අඩුවක් නැහැ. අපේ Arduino Uno board එකේ වගේ මේකේ ඩිජිටල් පින්ස් ඔයාලට පුළුවන් 13ක් බලා ගන්න. මෙන්න මෙතන මේ D number එකෙන් හඳුන්වලා තියෙන මෙන්න මේ පින්ස් ටික. ඉතින් මේක විශේෂත්වය කිව්වොත් මෙන්න මේ Arduino Uno board එකේ තියෙනවා මෙතන අපේ analog pin 5. නමුත් අපේ මෙන්න මේ Nano board එකට ඇවිල්ලා තියෙනවා analog pin වලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඉඳන් මෙතනට. ඒ කියන්නේ පින්ස් 8ක් තියෙනවා මෙන්න මේ Arduino Nano board එකේ. ඉතින් මේකේ IC chip එක ගත්තොත් එහෙම Uno board එකට වඩා ටිකක් ප්‍රමාණයෙන් කුඩායි memory එක. නමුත් අපිට project වල භාවිතා කිරීම පහසුව සඳහා මේක නිර්මාණය කරලා තියෙන සාමාන්‍ය project එකකට අපිට මේක භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මම ඔය පොඩි හැඳින්වීමක් කරේ ඔයාලට මේක එකපාරටම අඳුනලා දෙනකොට හිතා ගන්න කියන්නේ අමාරු වෙන්න පුළුවන් මොකක්ද කියලා මේ board එකේ තියෙන වෙනස. තව කිව්වොත් එහෙනම් කම්පියුටර් කනෙක්ට් කරන පැත්ත බැලුවොත් එහෙනම් ඔයාලට පේන්නේ නැති Arduino Uno board එකේ තියෙන මෙන්න මේ port එක. නමුත් අපේ Nano board එකේ පහසුව සඳහා ප්‍රමාණයෙන් කුඩා වීමත් මත ඉතින් මෙන්න මේ වගේ port එකක් තමයි අපිට හඳුන්වලා දීලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේක මෙන්න මේ විදිහට කනෙක්ට් කරගන්න මේ විදිහට කේබල් එක හරහා මෙහෙම. ඊට පස්සේ මේ විදිහට Arduino Uno board එකට හම්බෙන කේබල් එක වගේම Nano board එකට මේ විදිහම කේබල් එකක් තමයි හම්බෙන්නේ. ඉතින් අපි දැන් බලමු කොහොමද අපි මේකට setup කරන්න ඕන drivers එක install කරන්න කියලා. ඉතින් මම මේක ඉස්සෙල්ලාම අපේ කම්පියුටරේට මෙන්න මේ විදිහට කනෙක්ට් කරගන්න. හරි. ඊට පස්සේ මෙන්න මේ වගේ තමයි ඔයාලට පේන්නේ. එහෙම light එක පත් වෙන කොළ පාටින්. මේකෙත් indicate light තියෙනවා Arduino Uno board එකේ වගේම. හරි අපි දැන් බලමු කොහොමද මේක setup කරලා ඉවරලා මේකට program එකක් ලියන්නේ කියලා. හරි ඉස්සෙල්ලාම ඔයාලා මගේ පල්ලෙහා description එකට ගිහිල්ලා මගේ link එක ඇති මෙන්න මේ Nano board එකට අදාළ මෙන්න මේ drivers එක. ඉතින් ඔයාලා මේක download කරාම ඉස්සෙල්ලාම මෙන්න මේ විදිහට පෙන්නන. ඊට පස්සේ අපි මේක extract කරගන්න ඕන මෙන්න මෙහෙම. ඉතින් මම මේක මෙතනටම extract කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලා folder එකක් පෙන්නනවා මෙන්න මේ USB drive එක. ඊට පස්සේ මෙන්න මේව අපි double click කරලා on කරාම මෙන්න මේ විදිහට අපේ install කරන්න software එක තියෙනවා. ඉතින් මේ software එක install කරන්න කලින් මම ඔයාලට පෙන්නන්න අපේ Arduino IDE එකට ගිහලා බැලුවෙන් පස්සේ මම මෙතන select කරන්න අපේ board එක අපි ඉස්සෙල්ලාම මෙතන select කරන්න ඕන. මම select කරලා පෙන්නන්නම් ඔයාලට අපිට මේකට පෙන්නන්නේ නැහැ port එකක්. මේ කියන්නේ ඔයාලට පේනවා ඉතින් මෙතන අපේ port එකක් select වෙන්නේ නැහැ. ඉතින් සමහර කට්ටියක මේ port එක සම්පූර්ණයෙන්ම පෙන්වන්න නැති වෙන්න පුළුවන්. සමහර අයගේ කම්පියුටරට ඉන්ස්ටෝල් කරලා තියෙන drivers මත සමහරක් වෙලාවට මෙහෙම පෙන්වන්න පුළුවන්. නමුත් ගොඩක් කට්ටියක මේ port එක හැම මෙන්න මේ විදිහට serial මෙන්න මේ port විදිහට මෙතනත් මේ port කියන එකක් පෙන්වන්න නැති වෙන්න පුළුවන්. ඉතින් මගේ දැන් මේ වෙලාවේ මේක පෙන්නනවා. ගොඩක් කට්ටියක මෙහෙම port එකක් පෙන්වන්නේ නැහැ. ඉතින් අන්නේ port එක අපි මෙහෙම ගන්න හින්දා තමයි මම මෙන්න මේ software එක ඔයාලට install කරන්න කියන්නේ. ඉතින් මම මේක දැන් මෙහෙම install කරන්න මම කලින් install කරලා හින්දා තමයි අතන එහෙම පෙන්වන්නේ. දැන් මම මේක ආයි install කරන්නම් මෙහෙම. මේක මේ විදිහටම තියෙනවා. මෙතන ඔයාලා install button එක දෙන්න තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට install වෙනවා. ඊට පස්සේ ඔයාලා මේක මෙහෙම cut කරලා මෙතනට ඇවිල්ලා ඔයාලට පුළුවන් new එකක් open කරගන්න. ඊට පස්සේ මෙතන tool වලට ඇවිල්ලා ඉස්සෙල්ලාම නැවතත් බලන්න ඕන අපේ Arduino board එක මොකක්ද කියලා. ඒ කියන්නේ Unoද
මේ තියෙන මෙතන අනිත් නැනෝද මෙගාද අපිට බෝඩ් එක තෝරන්න. ඉතින් මම මෙතන නැනෝ බෝඩ් එක තෝරලා තින්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන පුළුවන් ඔයාලට කැමති එකක් දාලා සිලෙක්ට් කරගන්න. ගොඩක් පරණ version අලුත් එක එහෙම තියෙන්නේ මෙතන. ඉතින් මම මෙතන අලුත් එක දාන්නම්. ඊට පස්සේ මෙතන අපේ තාම එක පොට් එකයි තියෙන්නේ. ඉතින් මම මේක අපේ Arduino board එක ගලවලා ඉවරලා මම ආයේ ඉන් කරන්න කම්පියුටරේට. හරි දැන් ඔයාලට පේනවා ඇති අපේ COM port එක මෙන්න මේ විදිහට සිලෙක්ට් වෙලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ අපිට හරියටම අපේ Arduino Nano board එක කමියුනිකේෂන් එක වෙලයි කියලා තමයි මෙතනින් ඔයාලට දැන් මේ port එක සිලෙක්ට් වෙලා තියෙන්නේ. ඉතින් අපි දැන් මෙතන අපි example එකක් ඇඩ් කරමු මෙහෙම. මම ගන්නම් මෙතන LED blink කියන එක ගන්නම් මම මෙහෙම. බේසික් වල තියෙනවා LED blink එක. ඉතින් ඒක මෙන්න මේ විදිහට තියෙන්නේ. අපි දැන් මේක අප්ලෝඩ් කරලා බලමු අප්ලෝඩ් වෙනවද කියලා. ඉතින් මතක තියාගන්න ඔයාලා අනිවාර්යයෙන්ම tool වලට ගිහිල්ලා අපේ board එක ඉස්සෙල්ලාම select කරන්න ඕන. ඊට පස්සේ මෙන්න මෙතනින් අපේ pot එක මේ විදිහට select වෙලාද කියලා බලන්න ඕන. ඉතින් සමහර අයගේ මේ pot එක select වෙන්නේ නැතිනම් මෙන්න මේක මේ තුන මාරු කරලා බලන්න. එතකොට මේ වගේ pot එකක් select වෙනවා. එහෙනම් අනිවාර්යෙන් ඒකත් පොඩ්ඩක් බලන්න කියලා මම ආයෙ නැවත මතක් කරලා ඉවරලා අපි ඉස්සෙල්ලා මේක අප්ලෝඩ් කරලා බලමු. දැන් ඔයාලට පේනවා ඇති comparing state. හරි uploading done uploading. දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ nano board එකේ අපේ මෙන්න මේ විදිහට අපේ light එක indicate කරනවා. ඒ කියන්නේ අපේ LED එක blink කරනවා කියලා තමයි මෙන්න මේ nano board එකේ මේ පෙන්නන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි හරියටම අපේ මෙන්න මේ USB software එක හරහා කොහොමද අපි හරියටම nano board එක setup කරන්න කියලා ඔයාලට මම කියා දුන්නේ. හරි ඔයාලා දැක්කා අපි Nano board එක කොහොමද අපි මේක setup කරන්නේ ඒ වගේ මේ COM port එක හොයාගෙන මේකට program upload කරන්න කියලා. එහෙනම් අපි මේකෙන් ඉස්සරහට project ගේන බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලත් මේක හොඳ නම් like කරන්න, comment කරන්න, share කරන්න. නොදන්න යාළුවෝ ඉන්නවනම් ගොඩක් share කරන්න. මොකද ගොඩක් කට්ටියට තියෙන ප්‍රශ්නයක් තමයි අද මම මේ ඔයාලට මේ විදිහට හඳුන්වලා විසඳුවේ. හරි එහෙනම් අපි තවත් lesson එකකින් හමු වෙමු. ඔයාලට සුබම සුබ දවසක්.